පොඩි කනෙක්ෂන් ඉෂුව එකක් තිබ්බා ලැග් වුණා. ඉතින් මම නැවතත් ආවේ එකයි අන්තිම ටිකේදී හොඳ ස්පින් එකක් දුන්නා. හැබැයි ඒක මේ වෙලාව තිබ්බේ නැහැ. ඉතින් මම නැවතත් ඒක ස්පින් අවුට් කරන්නම්. බලමු කවුද වින් කරන්නේ කියලා. නවත්තන්න ඕන කෙනෙක් ඕන කමෙන්ට් කරන්න. ඉස්සෙල්ලා මිස් වෙච්ච අහුන් නැති දේවල් ටික තියෙනවා නම් ඉතින් දවස් 7ක තිබ්බ ක්විස් එකකින් වින් කරන කෙනෙක් තමයි අද ඊපල් වැලන්ටයින් වෙන්නේ. ඉතින් කෙනෙක්ට එක්කන් යන්න බැයි නම් අම්මව හරි එක්කන් යන්න කවුරුත් නැත්නම් පාර්ට්නර් කෙනෙක්. රාසික දමිදු බලනවා ඕන කෙනෙක් කියලා නවත්තන්න ඕන තැන just say to stop it, then I will stop. එතකොට අපිට බලා ගන්න පුළුවන් කවුද විනර් කරන්නේ කියලා. කවුරුත් නවත්තන්න කැමති නැද්ද දන්නේ නැහැ. එතන 60ක් තියෙනවා entries 60කින් එක්කෙනෙක්ට එන්න පුළුවන්. ලහිරු තියෙනවා. එතකොට නුවන්, රුක්ෂාන්, ඉෂාර, කාංචනා ඒ ඔක්කොම ඉන්නවා. yes hello රන්සික. අපි එන පොඩ chat එකක් දාලාම මේකේ පික් කරමු නේද? එතකොට තව කුතුහලයක් වැඩි. ලහිරු සාන්දරංග ස්ටොප් කියලා කිව්වා. සෙමුදිෂාන් අපි නෑ අපි තව පාරක් දෙමු. ඊළඟ 10 seconds වල stop කියන එකේදී අපි 9 8